හායි තවත් රසබර තාක්ෂණ සම්බන්ධ වීඩියෝ එකට සාදරයෙන් පිළිගන්න. ChatGPT කියන්නේ කවුරුත් අතරේ කතාබහට ලක්වෙච්ච සහ ගොඩක් දෙනෙක් යූස් කරන ටූල් එකක්. නමුත් මට තේරුණු දෙයක් තමයි තවමත් මේ ටූල් එක යූස් කරන්නේ නැති අයත් ඉන්නවා කියලා. ඔන්න ඒ නිසා මේ වීඩියෝ එකෙන් කතා කරනවා සරලවම මොකද ChatGPT කියලා, ChatGPT එකෙන් මොනවද කරන්න පුළුවන්, ChatGPT එක යූස් කරන පටන් ගන්නේ කොහමද සහ ChatGPT එකේ තියෙන limitations මොනවද කියලා. හරි. ඉතින් එහෙනම් මොකක්ද මේ ChatGPT කියලා කියන්නේ? ඉතින් සරලවම ChatGPT කියන්නේ AI chatbot එකක්. ඒ කියන්නේ ඔයාට මිනිසෙක් එක්ක කතා කරනවා වගේ, මිනිසෙක් එක්ක conversation එකක් අරන් යනවා වගේ ඔයාට පුළුවන් මේ AI chatbot එක හරහා ඔයාට කැමති ඕනම දෙයක් අහන්න. ඔයාට ඉගෙන ගන්න අවශ්‍ය දෙයක්, ඔයාට තියෙන ප්‍රශ්නයක්, ඕනම දෙයක් මේ chatbot එක හරහා ඔයාට ටයිප් කරලා ආන්සර් ගන්න පුළුවන්. හරියට අර මිනිසෙක් එක්ක කන්වර්සේෂන් එකක් කරන් යනවා වගේ, මිනිසෙක් එක්ක chat එකක් දානවා වගේ සරලවම ඔයාට මේ ChatGPT කියන AI chatbot එක හරහා ලෝකේ තියෙන ඕනම දෙයක්, ඕනම දැනුමක් ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි සරලවම කියනවා නම් මේ ChatGPT කියලා කියන්නේ. හරි. ඉතින් ChatGPT එකෙන් අපිට මොනවද කරන්න පුළුවන්? ඉතින් මම දැනනවත් මොනවද කරන්න පුළුවන් කියලා කිව්වා. ඉතින් ChatGPT එක පාවිච්චි කරලා අපිට ඕනම දෙයක් කරගන්න පුළුවන්. ඕනම දෙයක් ගැන විස්තර දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන එකම දේ ඉංග්‍රීසියෙන් ඔයාලට දැනගන්න ඕන දේ ටයිප් කරන එක විතරයි. ඉතින් මේකට ඔයාලට ලොකු ඉංග්‍රීසි දැනුමක් අවශ්‍ය නැහැ. ඔයාලා දන්න විදියට දන්න ඉංග්‍රීසියෙන් ග්‍රැමර් වැරදුනත් ප්‍රශ්නයක් නැහැ. ChatGPT එකෙන් ඒක ග්‍රැමර් හදලා එයා ඉන්පුට් එක ලබා ගන්නවා. ඉතින් ඔයා දන්න විදියට ඔයාලා තියෙන ප්‍රශ්නේ මේ ChatGPT එකේ ටයිප් කරන විතරයි තියෙන්නේ. ඉතින් ඕනම දෙයක් ගැන ඔයාට මේක අරහා ඉගෙන ගන්න, දැනගන්න පුළුවන්. හරි. ඉතින් අපි නම් බලමු මේ ChatGPT කියන AI chatbot එක යූස් කරන්න කොහොමද මේ account එකක් හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම කරන්න තියෙන්නේ Google එකට ගිහිල්ලා ChatGPT කියලා search කරන්න. search කරලා පස්සේ එන search result වලින් එන පළවෙනි result එක click කරන්න. ඊට පස්සේ ඔයා කෙලින්ම redirect වෙනවා මේ ChatGPT එකේ official page එකට. ඊට පස්සේ page එකට ආවට පස්සේ interface එක වලට බලා ගන්න පුළුවන් මේ කොනේම තියෙනවා login සහ sign up කියලා බටන් දෙයක්. ඉතින් අපි දැන් හදන්නේ මේ ChatGPT එකේ account එකක් හදාගන්නනේ. ඒ account එකක් හදාගන්න නම් ඔයා කරන්න ඕන මේ sign up කියන බටන් එක click කරන එක. ඉතින් මම මේ sign up කියන බටන් එක click කරනවා. හරි. මේ බටන් එක click කරලා පස්සේ මෙන්න මේ විදිහේ interface එකක් තමයි ඔයාලට දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන ඔයාලා කරන් තියෙන්නේ වගේ දින Google account එක, නැත්නම් Microsoft account එක, නැත්නම් Apple account එක, මේ තුනෙන් කැමති එකක් තෝරලා account එකක් මේ ChatGPT එකේ account එකක් හදාගන්න එක. ඉතින් මම සරලව මෙන්න මේ Google account කියන එක option එක select කරනවා. select කරලා මම මේ Google account එක කරහන් ChatGPT එකේ account එකක් create කරගන්නවා. හරි. ඉතින් ඔයාලට එච්චරයි කරන් තියෙන්නේ. click කරලා පස්සේ කෙලින්ම ඔය account එක create වෙනවා. create කරලා මෙන්න මේ වගේ interface එකකට එනවා. ඉතින් මේක තමයි ChatGPT එකේ interface එක. ඉතින් මෙතන තමයි හැම magic එකම වෙන්නේ. හැම දෙයක්ම ඔයාලට type කරන්න තියෙන්නේ. ඔයාලට ඕන දෙයක් දැනගන්න තියෙන්නේ මෙන්න මේ interface එක හරහා. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති. ඉතින් මෙතන සාමාන්‍යයෙන් ඔය account එක හදපු ගමන් මෙතන මේ විදිහේ chat පෙන්වන්නේ නැහැ. ඉතින් මේ තියෙන්නේ මම මේ account එක මම දැනටවත් හදාගෙන තියෙන account එක. ඉතින් මම මේ වෙනකන් කරපු chat තමයි. ඒ කියන්නේ chat කියන්නේ මම ChatGPT එක use කරලා කරපු දේවල් තමයි මෙතන මේ කොනේ පෙන්වන්නේ. I think ඔයා account එක හදපු ගමන් මෙතන මුකුත් පෙන්වන්නේ නැහැ. මෙතන black විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේ මෙතන පල්ලෙහා වගේ account එක මෙතන පෙන්නනවා, profile එක පෙන්නනවා. ඉතින් මම Google account එකම මෙතන link කරපු හින්දා කෙලින්ම මම Google account එකේ තියෙන නම සහ profile icon එක තමයි මෙතන පෙන්වන්නේ. ඉතින් ඔයාගෙත් ඒ විදිහට ඔයා select කරපු account එක අනුව ඒ account එකේ තියෙන නම සහ profile icon එක මෙතනත් පෙන්නනවා. ඉතින් ඒ information මෙතනට link වෙනවා. හරි. ඉතින්
ආරම්භයක් විදියට තුවාට මෙතන පේන මෙන්න සුදු පාට ඉන්ටර්ෆේස් එකේ මෙතන තියෙනවා send message කියලා send a message කියලා. ඉතින් මෙතන තමයි ඔයාලට අවශ්‍ය දේ type කරන්න තියෙන්නේ. ඉතින් බලමු type කරලා මොකක් හරි දෙයක් අහලා ChatGPT එකේ කොහොමද අපිට answers ලැබෙන්නේ කියලා. මම මුලින්ම type කරගන්නවා what is Java programming language කියලා. ඉතින් මට ඔය දැනගන්න අවශ්‍ය example එකක් විදියට මේ Java programming language එක කියන්නේ මොකක්ද කියලා. ඉතින් මම මේ විදිහට what is Java programming language කියලා type කරගත්තා. type කරලා වට තියෙන්නේ මෙතන පේනවා ඇති කොළ පාට ඊතලයක් එක්ක බටන් එකක් තියෙනවා. ඉතින් ඒක send message කියලා වට message එකක් එනවා mouse එක දැන් අරන් ගියාට පස්සේ. ඉතින් ඒක ක්ලික් කරලා වට පුළුවන් මේ ලියපු type කරපු එක answer එක ලබා ගන්න. ඉතින් එහෙම නැත්නම් වට පුළුවන් කෙලින් සරලවම enter key press කරත් ඒත් හරි. ඉතින් මම මෙතන මෙන්න මේ තියෙන icon එක arrow icon එක ක්ලික් කරනවා. හරි. ඉතින් ඔයාලට පේනවා මේ විදිහට තමයි ChatGPT එකෙන් අපිට අපි type කරන ඕනම දෙයකට answer එකක් feedback එකක් දෙන්නේ. ඒ වගේම මේ ChatGPT එකේ තියෙන මේ නැත්නම් මේ chatbot එකේ තියෙන විශේෂත්වය තමයි අපි මොකක් හරි ප්‍රශ්නයක් අහුවට පස්සේ ඒ ප්‍රශ්නෙට follow up ප්‍රශ්න, ඉතින් follow up questions අපිට අහන්න පුළුවන්. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට මම ඇහුවා what is Java programming language කියලා. ඊට පස්සේ ඔයාලට තව අහන්න පුළුවන් ඒ අදාළ topic එකටම අදාළව ඔයාලට තවත් දේවල් මේ send message කියන බායගේ type කරලා අහන්න පුළුවන්. එතකොට මේ ChatGPT එක ඊට කලින් ආපු ප්‍රශ්නෙට අදාළව එයා දුන්න උත්තරය නැත්නම් එයා දුන්න feedback එකත් අරගෙන තමයි අපිට ආයි නැවත අපි ඊළඟට අහන follow up question එකට answer එක නැත්නම් feedback එක දෙන්නේ. ඉතින් මේ වගේ feature එකකුත් තියෙනවා. ඉතින් මේක අපි කියන්නේ follow up questions කියලා. ඒ කියන්නේ යම් මුලින්ම ආපු දෙයකට අදාළව තවත් දෙයක් ඇහුවොත් අර කලින් දුන්න feedback එකත් උපයෝගී කරගෙන තමයි මේ ChatGPT එක ඊළඟට අදාළ answer එක නැත්නම් feedback එක දෙන්නේ. ඉතින් මම මෙතන type කරනවා give me a road map to learn Java කියලා. ඉතින් බලමු එයා දෙන feedback එක මොනවද කියලා. හරි. ඊට පස්සේ මම එහෙම ඇහුවට පස්සේ ChatGPT එකෙන් මේ Java programming language ඉගෙන ගන්න අවශ්‍ය ඉගෙන ගන්න ඕන road map එකක් දෙනවා. ඉතින් මම තව මේ විදිහේ follow up question එකක් අහනවා. ඒ තමයි can I use Java for web based development. මේක තවත් එක example එකක්. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලට ඕනම විදිහේ follow up question එකක් අහන්න. ඒ වගේම ඔයා මේ කරපු chat එක නැත්නම් ඔයා අහපු ප්‍රශ්නය හිතන්න තව ඔයා දන්න යාළුවෙක්ට දිනනවා කියලා. ඉතින් එහෙනම් ඔයාලට පුළුවන් ඔයා මේ ගත්ත feedback එක තව කෙනෙක්ට share කරන්න. ඒ කියන්නේ මේ ඔයා ගත්ත මේ answer එක මේ page එක තව කෙනෙක්ට share කරන්න පුළුවන්. ඉතින් ඒකට තියෙන්නේ උඩ කොනේම ඔයාලට බලා ගන්න පුළුවන් share කියලා පොඩි icon එකක් තියෙනවා. ඉතින් අන්න icon එක click කරන්න. click කරලා පස්සේ මේ විදිහේ window එක open වෙනවා. ඉතින් මෙතන පල්ලෙහෙන් තියෙනවා copy link කියලා. ඉතින් ඔයා click කරගම මේ page එකේ link එක copy වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඊට පස්සේ මේ link එක ඔයාගේ යාළුවොත් එක්ක කැමති කෙනෙක් එක්ක share කරන්න. ඉතින් එයාත් මේ link එක කරා open කරලා පස්සේ ඔයා ගත්ත feedback එකම එයාටත් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ chat එක delete කරන්න අවශ්‍ය නම් ඒකත් delete කරලා ඉතින් මෙතන පේනවා ඇති chat එක ගාවට ගියාට පස්සේ dustbin එක කොයි ඒක icon එකක් තියෙනවා. ඉතින් icon එක click කරලා පස්සේ එන්න මේ විදිහේ window එකක් open වෙලා ඉතින් ඔයාලට මේ delete කියන button එක click කරලා පස්සේ ඔයා කරු මේ chat එක delete කරලා දාන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න ඔහම තමයි ChatGPT කියන tool එක නැත්නම් AI chatbot එක පාවිච්චි කරන්නේ. හරි. දැන් කතා කරමු මේ ChatGPT AI එකේ තියෙන limitations මොනවද කියලා. ඉතින් මේ chatbot එක පාවිච්චි කරන්න නම් ඔයාට සාමාන්‍ය මට්ටමක හරි ඉංග්‍රීසි දැනුමක් අවශ්‍යයි. මොකද මේක type කරන දේවල් ඔක්කොම කරන්නේ ඉංග්‍රීසි වලින්. සහ ඊට පස්සේ මේක දෙන output එක නැත්නම් feedback එක දෙන්නේ ඉංග්‍රීසි වලින්. එතකොට ඒ දේ තේරුම් ගන්න සහ අපේ ප්‍රශ්නයක් අහද්දී ඒක type කරන්න මගේ දේවල් වලට සාමාන්‍ය මට්ටමේ හරි ඉංග්‍රීසි දැනුමක් අවශ්‍යයි. ඉතින් ඔයාලට ප්‍රශ්නයක් එනවා ඇති එහෙනම් අපිට සිංහලෙන් මේ දේ කරන්න බැරිද කියලා. ඉතින් ඇත්තටම තාම ChatGPT එක සිංහල වලට හරියටම වැඩ කරන්නේ නැහැ. හරියනම් බලමු සිංහලෙන් අපි මේක type කරලා සිංහලෙන් අපි question එකක් දීලා ChatGPT එකෙන් අපිට හරියට සිංහලෙන් feedback එකක් නැත්නම් answer එකක් දෙනවද කියලා.
ඉතින් මම මෙතන මෙහෙම ටයිප් කරගත්තා ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ගැන සරලවම පැහැදිලි කරන්න කියලා. හරි මම මේක එන්ටර් කරලා දෙනවා. බලමු කොහොමද අපිට දෙන ෆීඩ්බැක් එක කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති අපි ආපු ප්‍රශ්නෙට අදාළ දෙයක් නෙමෙයි අපිට ෆීඩ්බැක් විදිහට දෙන්නේ. කිසිම තේරුමක් නැති දෙයක් තමයි අපිට මේ ෆීඩ්බැක් විදිහට දෙන්නේ. ඉතින් එකකින් පේනවා ඇති තාමත් ChatGPT එක සිංහල භාෂාවට හරියටම වැඩ කරන්නේ නැහැ. ඉතින් ඔයාලට මේකෙන් හරියට අවුට්පුට් එකක් ගන්න ඕන නම් ඔයාලට ඉංග්‍රීසිම පාවිච්චි කරන්න වෙනවා. ඉතින් සාමාන්‍ය පොඩි හරි දැනුමක් තියෙන්න ඕන ඉංග්‍රීසි වලින්. හරි ඊට පස්සේ බලමු ඉංග්‍රීසි වලින් ගත්ත ෆීඩ්බැක් එකක් අපිට සිංහල වලට කන්වර්ට් කරගන්න පුළුවන්ද කියලා. මම මුලින්ම what is database කියලා question එකක් අහනවා. ඉතින් මට ඒකට ෆීඩ්බැක් එක ලැබුණා. ඉතින් මම දැන් ටයිප් කරනවා convert above answer to Sinhala language කියලා. ඉතින් බලමු මට ChatGPT දුන්න answer එක සිංහල වලට හරියට translate කරයිද කියලා. ඉතින් පේනවා ඇති ඒ දුන්න පැරග්‍රාෆ් එකේ තියෙන දේවල් යම් තරමක් දුරට සිංහලට translate වෙලා තියෙන. හැබැයි ඒ කියවන් යද්දි ටිකක් හරියට පැහැදිලි වෙන්නේ නැහැ මොකද්ද මේ තියෙන්නේ කියලා. ඉතින් මේ අපි සිංහල translate කරත් ඒකත් හරියටම එන්නේ නැහැ කියලා පේනවා. ඉතින් කොහොමවත් conclusion එක තමයි ඔයාලට මේ ChatGPT එක පාවිච්චි කරන්න ඕන නම් තවම සිංහල වලින් හරියටම අපිට output එකක් ගන්න බෑ. හරි ඊට පස්සේ ඊළඟ තියෙන limitation එක තමයි මේ ChatGPT එකේ මේකේ වර්තමානයේ තියෙන හැම දෙයක්ම අපිට ගන්න බෑ. මොකද මේකේ database එකේ මේකේ data set එකේ තියෙන 2021 සැප්තැම්බර් මාසෙකම් විතරයි මේක ප්‍රේන් කරලා තියෙන data set එකේ තියෙන්නේ. ඉතින් ඒ හින්දා අපි මේ දැන් වර්තමානයේ මොකක් හරි දෙයක් ඇහුවට ChatGPT එක දන්නේ නැහැ. මොකද ඒක අප්ඩේට් නැහැ. ඉතින් මම උදාහරණයක් කියනවා පෙන්නන්න. ඉතින් මම මේක ටයිප් කරනවා who is the president of the Sri Lanka කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මට ඒකෙන් දුන්න answer එක feedback එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඒකට අනුව දැන් ලංකාවේ ඉන්න ජනාධිපතිතුමාගේ නම නෙමෙයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා 2019 හිටපු ජනාධිපතිතුමාගේ නම තමයි මෙතන පෙන්නන්නේ. ඉතින් මොකද 2021 සැප්තැම්බර් මාසෙකම් විතරයි මේකේ data set එක මේක ChatGPT එකේ ට්‍රේන් කරලා තියෙන data set එක තියෙන්නේ. ඉතින් ඒ හින්දා අපිට වර්තමානයේ තියෙන හැම තොරතුරක්ම information එකම ගන්න බෑ කියන දේත් මතක තියාගන්න ඕනේ. ඉතින් ඒකත් මේකේ තියෙන එක limitation එක. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මට මේ වීඩියෝ එකෙන් ගේන්න අවශ්‍ය වෙලා තිබ්බේ. ඉතින් ඕක තමයි ChatGPT ගැන කතාව. ඉතින් ChatGPT පාවිච්චි කරන්නේ ඔහොම තමයි. ඉතින් ගොඩක් සරලම බේසික්ම දේවල් ටිකක් තමයි වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ChatGPT තවමත් පාවිච්චි කරලා නැති කෙනෙක් ටාගට් කරලා තමයි වීඩියෝ එකේ දේවල් අරගෙන ආවේ. ඉතින් ඉස්සරහට තවත් ChatGPT ගැන දේවල් අරන් එන්න. මේක හයිට තව පාවිච්චි කරන්නේ කොහොමද වගේ දේවල් ගැන. ඉතින් හරි ඉතින් ඔය ගැන තමයි මට අද වීඩියෝ එකෙන් ගේන්න ඕන උනේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයා මොනවා හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් එහෙම වුණා නම් අනිවාර්යෙන් පහෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයා මොනවද මේ වීඩියෝ එක ඉගෙන ගත්තේ සහ වීඩියෝ එකේ තියෙන අඩුපාඩු මොනවා හරි තියෙනම් අනිවාර්යෙන් ඒවත් පහෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම කලින් කිව්වාගේ ඔයා මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඉස්සරහට මේ වගේ තාක්ෂණික සම්බන්ධ දේවල් දැනගන්න කැමති නම් අමතක නොකර TechHouse LK channel එකට subscribe කරන්න. ගිහින් එන්න ආයෙත් හැමෝම තවත් අලුත් වීඩියෝ එකකින් මේ TechHouse LK